වෙල්කම් කියලා පිළිගන්නවා Money With Nee YouTube channel එකට. ඉතින් අද මම කතා කරන්න යන්නේ තවත් එක අලුත් site එකක් ගැන. මීට කලින් වීඩියෝස් වලදී මම කතා කරලා තියෙනවා Quora marketing ගැන tutorial එකක්. The Quora කියන්නේ answer and question platform එකක්. answering and question කියන දෙකම කරන්න පුළුවන් එක විදිහක platform එකක්. ඉතින් මේ අද වීඩියෝ එකේදී මම කතා කරන්න යන්නේ මේ වගේ platform එකක් ගැන. ඉතින් මේ platform එක ගැන ගත්තොත් මේකට monthly මිලියන 7.77ක traffic එකක් එනවා. බලා ගන්න පුළුවන්. මේකෙදී 54.85ක US base traffic එකක් තමයි හම්බ වෙන්නේ. එතකොට United Kingdom කැනඩා වගේ රටවල් වලින් ට්‍රැෆික් එක එනවා බලා ගන්න පුළුවන්. ඉතින් මේකෙදි මේකත් එක්ක වැඩ කරන්න කොහොමද කියන එක ගැන කියන්න. ඉස්සෙල්ලාම ඔයා answer.com එකට යන්න. .com එකට ගිහිල්ලා මේ විදිහට account එකක් create කරගන්න ඕන. account එකක් create කරගද්දි මම පෙන්නන්න. ඉස්සෙල්ලාම මෙතන මේ answers.com එකට ගිහිල්ලා මෙතන මේ login කියන එක දෙන්න. login කියන එකට ගිහිල්ලා මෙතන තියෙනවා don't have an account කියන එක දීලා මෙතන sign up දෙන්න මුලින්ම. හරිද? sign up දෙන්න. මට account එකක් හදලා නැත්තම් මම දැන් account එකක් තියෙන නිසා මම log වෙනවා මේකෙන්. login in with email දෙනවා. මේක මම account එකට log වෙනවා. හරිද? මම account එකට මම log වුණා. එතකොට මෙන්න මේ විදිහට බලා ගන්න පුළුවන්. මේකේ මෙතන edit කියලා තියෙන option එකක්. එතන ගියන් පස්සේ මෙතන මේ profile විස්තර බලා ගන්න පුළුවන්. මෙතන මම ෆොටෝ එකක් අප්ලෝඩ් කරලා තියෙනවා. මේකෙදි මේ ඔයා හිතන්නකෝ affiliate marketing වලට ගැන කතා කරන්න කියන්නේ answers and question දෙන්න මේක හදනවා කියලා. එතකොට ඔයාට money වලට related වෙච්ච ෆොටෝ එකක් අප්ලෝඩ් කරන්න පුළුවන්. මේ pixel වගේ site එකකින්. එහෙම නැත්නම් health and fitness කරනවා නම් ඊට අදාළ ෆොටෝ එකක් මෙතන අප්ලෝඩ් කරන්න පුළුවන්. ඊට අමතරව මෙතන පොඩි bio එකක් දාගන්න ඕන. මම මේ විදිහට හදාගත්තා. හදාගෙන මම මේක මෙතනට copy කරගන්නවා. copy කරගෙන ඊට අමතරව මෙතන මගේ පහලින් link tree එකේ link එක මෙතන මම add කරනවා. හරිද? මේ විදිහට add කරලා මේක මම save කියලා දෙනවා. save කියලා දුන්නාන් පස්සේ මෙන්න මේ විදිහට අපිට අපේ affiliate link එක බලා ගන්න පුළුවන්. හරිද? ඉතින් මම මෙතන search කරනවා how to make money with affiliate marketing. මෙන්න මේ විදිහට මම මේක සර්ච් කරනවා. සර්ච් කරන් පස්සේ අපිට මේ විදිහට answer එකක් බලා ගන්න පුළුවන්. හරිද? මෙන්න මේ questions බලා ගන්න. මෙතන මට question එකක් හම්බුණා how to make money with affiliate marketing කියන එකට. මේකෙදි ගත්තොත් දැන් මෙන්න මෙයා මේ අහලා තියෙන ප්‍රශ්නෙට උත්තරයක් දීලා තියෙනවා. answer එකක් එක්ක මේ අන්තිමට දෙලා තියෙනවා in my bio I have placed this link you can attend the free training and decide. අර එහෙම කියලා තියෙනවා. දැන් මම මේක පොඩ්ඩක් ආපහු rewrite කරලා ගන්නවා whiteboard එකෙන්. හරිද?
white board එකකින් rewrite කරලා ගන්නවා මේක මම මෙහෙම. ඔයාලට ඕන නම් දැන් මේ ප්‍රශ්නෙම ගිහිල්ලා හරිද? මෙන්න මේ ප්‍රශ්නෙම ගිහිල්ලා ඔයාලට Google එකේ search කරන්න පුළුවන්. search කරාම මේ quora එකේට ඕන තරම් answers මේකට එනවා බලා ගන්න පුළුවන්. මම white board එකට යනවා. white board එකට ගිහිල්ලා මේ විදිහට answer එක rewrite කරගන්නවා. rewrite කරගෙන ඉවර වෙලා මම පොඩ්ඩක් back වෙනවා. back වෙලා මම වෙන ප්‍රශ්නයක් තෝරගන්නවා. එතන මෙන්න මේ ප්‍රශ්නෙට මම answer එකක් දෙනවා. මෙතන මම මේ rewrite කරගත්තු එක මෙතනට මම copy කරගන්නවා. මේ විදිහට මම මගේ answer එක මෙතනට මම දාගත්තා. ඉතින් මේවා කරන එකේ අරමුණ තමයි මගේ මේ bio එකේ link එකට traffic එක ගෙන්න ගන්න එක. ඉතින් මම මේ අද වීඩියෝ එක හදන්නේ ගෙදර ඉඳන් නෙමෙයි පොඩ්ඩක් වෙනස් වගේ තේරෙයි. ඉතින් මේක තමයි අද වීඩියෝ එකේදී මම කතා කරන්න ඕන උනේ. ඉතින් ඔයා තාමත් Money With Nee channel එක subscribe කරලා නැත්නම් subscribe කරලා එහා පැත්තේ තියෙන bell icon එක click කරන්න. මට පුළුවන් වෙච්ච වෙලාවක මම වීඩියෝ එකක් දානවා. එතකොට ඔයාලට මේක බලා ගන්න පුළුවන්. මේ දවස්වල නම් ටිකට වීඩියෝස් දාන්න වෙන්නේ නැහැ. මම කලින් කිව්වා වගේ. ඉතින් channel එක subscribe කරලා තියාගන්න. ඉස්සරහට මේ වගේ හොඳ වීඩියෝස් බලා ගන්න ඕන. හරි. ඊළඟ වීඩියෝ එක හම්බ වෙනකම් ගිහින් එන්න.